හලෝ යාළුවනේ, ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන ඔයාලට වැදගත් වෙයි කියලා හිතන දෙයක්. ඉතින් මොකද මේ දවස්වල ගොඩක් කට්ටිය වීඩියෝ කර කර දානවා, ඕ ලෙවල් රිසල්ට් අද එනවා හෙට එනවා ආය අනිද්දා එනවා, ඒ කියන්නේ නැත්තම් තව දවස් සතියකින් එනවා කිය කිය ගොඩක් වීඩියෝ මම දැක්ක YouTube එකේ දාන්නට 100ක් 200ක් විතර එකම චැනල් එකේ එකම වීඩියෝ එක 100 පාරක් විතර දාලා තියෙනවා. වීව්ස් ගන්න මං හිතන්නේ මේ විදිහට කරන්න. ඉතින් ගොඩක් දෙනෙක් බලනවා. ඉතින් මං දැක්ක ඒවල වීව්ස් 60,000යි 50,000යි 40,000යි 10,000යි 20,000යි යන්න ඔය වගේ තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය මේ දැන් ඕ ලෙවල් රිසල්ට් එන එක ගැන ගොඩක් කට්ටිය ප්‍රශ්නකින් ඉන්නේ, කුතුහලයකින් ඉන්නේ, කවද දෙන්නේ කවද දෙන්නේ කියලා. ඉතින් කොහොමත් මේ සතිය අවසාන වෙද්දි කොහොමත් රිසල්ට් එක එන්න තමා තියෙන්නේ. මොකද පස්වෙනිදා හතරවෙනිදා වගේ තමා මේ ප්‍රැක්ටිකල් දීලා ඉවර වුණේ. ඉතින් තව දවස් තුන හතරකින් පහකින් කොහොම හරි සතියක් ඇතුළත, තව සතියක් ඇතුළත කොහොමත් ඔයාලගේ රිසල්ට් නිකුත් කරනවා කියලා කියන්න පුළුවන්. මොකද මමත් දැන්ට සාමාන්‍ය පෙළ කරලා ඉන්නේ. කොහොමත් තව සතියකින් කොහොමත් රිසල්ට් එනවා කියලා තාම නිවේදනයක් කරලා නැහැ. කොහොමත් සතියක් ඇතුළත රිසල්ට් එන්න පුළුවන් කියලා මං හිතනවා. ඉතින් යාළුවනේ මම මේ වීඩියෝ එක ගෙනාවේ රිසල්ට් එන දවස කියන්නවත්, රිසල්ට් කවදද එන්නේ කියන්නවත් නෙමෙයි. මම මේ ගෙනාවේ ගොඩක් කට්ටිය ඔය රිසල්ට් එනවා කියලා දාන වීඩියෝ ගොඩක් බලන. ඉතින් ඒ වීඩියෝ බලන එක චුට්ටක් හරි අඩු කරන තමයි මගේ පරමාර්ථය. ඉතින් කට්ටිය ඒ වගේ වීඩියෝ බලන්න එපා. කොහොමත් රිසල්ට් එක ආවොත් ඔයාලට නිවුස් වලින් කොහොමත් ඒක මේ ඔයාලට සජෙස්ට් වෙනවා. දැන් ඔයාලා ගොඩක් වීඩියෝ බලලානේ තියෙන්නේ. ඒක හින්දා සජෙස්ට් වෙනවා. ඉතින් ඔයාලා කලබල වෙන්නේ නැතුව ඉන්න. ඉතින් ඔයාලගේ රිසල්ට් තව සතියක් ඇතුළත කොහොමත් නිකුත් වෙනවා. ඉතින් චැනල් එක හොඳයි නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දාගෙන යන්න. වීඩියෝ හොඳයි කියලා හිතුනොත් අනිවාර්යයෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාලට බයින්න තියෙනවා නම් ඒවත් පහලින් දාගෙන යන්න.